සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. SL නිල්මානි YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ වීඩියෝ බලලා හොඳයි නම් like කරන්න, share කරන්න. ඒ වගේම පහළ තියෙන bell icon එක all click කරන්න. ඊට පස්සේ මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. හරි යාළුවනේ, මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ලේසියෙන්ම කරගන්න පුළුවන් වැඩක් ගැන. අලුතෙන්ම YouTube වීඩියෝ එකක් හදන්න බලාපොරොත්තු වෙන අය, ඒ වගේම සමහරක් අය YouTube වීඩියෝ කරන අය ඇති කොහොමද ලස්සනට YouTube වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න කියලා දන්නේ නැතුයි. ඉතින් ලේසියෙන්ම YouTube වීඩියෝ එකක් කරන හැටි තමයි මම කියලා දෙන්න හදන්නේ. මේකට ඔයාලගේ මොබයිල් ෆෝන් එකෙන්ම YouTube වීඩියෝ එක ලස්සනට කරගන්න පුළුවන්. ගොඩක් අය කරන්නේ ෆෝන් එකේ කැමරාව ඔන් කරලා ප්‍රසන්ට් කරන වීඩියෝ එක රෙකෝඩ් කරන එක. එහෙම රෙකෝඩ් කරනකොට වීඩියෝ එකේ quality නැති වෙනවා. ඒ වගේම වීඩියෝ එක බොඳ වෙන ගතියක් තියෙනවා. ඒක නිසා මම ඔයාලට කියලා දෙන්නේ ෆෝන් එකෙන් කොහොමද ලේසියෙන්ම ඔයාලා වීඩියෝ එකක් හදාගන්නේ කියලා. ඒකට ඔයාලගේ ෆෝන් එකේ notification panel එකට යන්න. notification panel එකේ තියෙනවා screen recorder කියලා. ඒ screen recorder කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා ෆෝන් එක වීඩියෝ එක රෙකෝඩ් කරන ඔටෝ රෙකෝඩින් වෙනවා. එතකොට ඔයාලා ප්‍රසන්ට් කරන දේ ඉදිරිපත් කරාට පස්සේ ඒක ඔටෝ රෙකෝඩ් වෙලා ඔයාලට YouTube එකට අප්ලෝඩ් කරන්න ලස්සන වීඩියෝ එකක් හැදෙනවා. ඉතින් මම ඔයාලට කියලා දුන්නේ පොඩි ඒ වගේම සරලව කොහොමද YouTube වීඩියෝ එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා රෙකෝඩ් කරගත්තට පස්සේ එහෙම ඒ රෙකෝඩ් කරගත්ත වීඩියෝ එක කයින් මාස්ටර් වගේ ඇප් එකකින් එඩිට් කරගෙන YouTube එකට අප්ලෝඩ් කරන්න. හරියාලනේ, දැන් ඔයාලා දන්නවා ඇති කොහොමද ලේසියෙන්ම YouTube වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න කියලා. එහෙනම් යාළුවනේ, මගේ වීඩියෝ එක බලලා පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එක බලලා like කරන්න, subscribe කරන්න, bell icon එක all click කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.